මේ කීවෙනි තට්ටුවද? 24. අපි දැන් 24 වෙනි තට්ටුවට ඇවිල්ලා තියෙන්නේ. 14 ඉඳලා 24ට පඩිපෙළේ ආවේ. එහෙනම් බලන්න view එක බලමු දැන්. මේ තියෙන්නේ මුළු කොළඹම පේනවා. සුදුහත් කතා කරන්න. පුතා මතකද ඔයාලා? මතකද? පොඩි කාලේ තනි කරම. මතකද? මහගමයේ මුටිගමයේ දෙන්නේ මහගමයේ පුදුරාලා හන්දිය. හන්දිය කියන්නේ පුදුරාලා නෑ. කලේ මහගම දෙන්නේ ගහේ මුඩින්නම් පල්ලකට පැනලා මම කල පාගන්නේ මුටිගමේ ආයේ හේන පැත්තේ නෑ කියලා ඒක ගහදී. ඊට පස්සේ කොටියේ පැත්ත පලා තියන්නේ. පේර කනවා ෆ්‍රෙෂ් පේර. ඔයා ඔහෙ යන්න එපා. Hai. Hai. Anna kamarana. Puta දැක්කද? පුතා නෑ පුත් ගොඩක් තියෙනවා. ඔයා දැකලා නැති පුත් ගොඩක් තියෙනවා වෙන්න. වයිස් නෑ යාර ඊ. අර ඇතුලේ තියෙන හොඳ ඉදිච්ච ගෙඩියක් අර. ඇතුලේ ලක් කරි මොකක් කරේද? තාත්තා කාමරංග කඩනවා. දැන් හරි අදින්න. අදින්න හරි. ඕ කාමරංග එක. කාමරංග. ඒක ගන්න ඉන්න එක පැටලලා ඉන්න පැටලලා ගන්න. ඒක හොදලා කන්න වෙන්නේ නේ. ටේස්ට් කරලා බලන්න. රසයිද? ඒ මැද තියෙනව කන්න. කන්න. හොඳට මැදින්. නැද්ද කන්න හදින්නේ නැත්තේ. අන්න කුට්ටිය කුට්ටිය. පැණි බේරෙනවා පුතා මේ මැදින් කාලා බලන්න යමි. මේ මැදින් ටේස්ට් කරලා බලන්න. මැදින් කාලා ගන්න. මැදින් කාලා ගන්න. යමිනේ. අපි දැන් අඹ කඩන්නයි ලෑස්ති වෙන්නේ. ඇයි ඕව උයන්න පුළුවන්? කඩන්න. අවුරුදු 3කට පස්සේ අඹ කැඩීමේ වාග්ය. කෝ? කැඩුන්නේ නෑනේ. කැඩුණාද? එකක් කැඩුණානේ. අයියෝ කෝ මට බලන් ඉඳලා පාවෙනවා. Yay! කිරි ගෑවෙනවා පුතා. පුතා ඔයාගේ අතේ කිරි ගෑවේ. ආච්චි අම්මට ගිහිල්ලා දෙන්න යන්න ඕනි කියලා. ගිහලා අතෝද ගන්න කිරි වලට මේ. යා. පරිප්පුවලට කිරි. ඔය කලින් හදලාද? මේ මොනවටද? සෝයා. සෝයා වලට. අපි ගමනක් යන්න ඌබ බැලුවා ඌබ නෑ පික්මී බැලුවා පික්මී නෑ මොකුත් නෑ ඒ හින්දා දැන් බස් එකක් තියෙද කියලා බලන්න යන්න හදන්නේ බස් එකේවත් යන්න. ගෙදර අනිත් කට්ටිය වාහනේ යනවා. ඊයර උඩට එන්න. අරේට එන්න ඔයා. අය ගාන්නේ. තරහද? අපි දැන් නුවර පාරේ
බස් හෝල්ඩ් එකේ ඉන්නේ. පේනවනේ පාරේ වාහන ඉස්සරට වඩා සෑහෙන අඩුයි. 3 wheel හැමත් හයර් එකට ගන්න නැහැ මොකොත්ම. බලමු බස් එනවාද කියලා. ඉතින් සඩ යන්න. හා යා බස් එකක් එනවා බලමු. යා ගන්න පුළුවන් කියලා. අනක් යා. ආනගෙන පුතාගේ බෑග් එක. හරි. Thank you. හරි. මේ කාර් පාක් එකද පුතා? පහක් විතර. අර උඩටම අපාර්ට්මන්ට්ස් නේ. ඉන්නේ. යම් බලන්න. මේ තියෙන්නේ හැම ගෙදරෙම ලෙටර් බොක්සස්. චැලෙන්ජ් එකක් කරන්න හදන්නේ 14 ෆ්ලෝර්ස් තියෙනවා අපි පඩිපෙළේ යනවා. මාස්ක් එක ගලවන හුස්ම ගන්න අමාරුයිනේ පුතයි මා යන්නේ චැලෙන්ජ් එක. Second me first. Okay. ෆ්ලෝර්ස් 5යි ආවේ. මේ බලන්න අපේ පුතා නෑ දුවලා යනවා. ස්විමින් pool එකක් තියෙනවා 7th floor එකේ හැටි. මේ තියෙන ස්විමින් pool එක. 14 වෙනි ෆ්ලෝර් එකට ආවා. මාර මහන්සි. අපි දැන් ඇතුළට ගිහලා බලමු කොහොමද අපාර්ට්මන්ට් එක කියලා. ෆ්ලෝර් පඩිපෙළේ ආවේ. Okay, let's take off the shoes and ta-da! බලමු view එක. Oh, look at the view. මේ කිචන් එක.
කිචන් එකේනොත් ලස්සන views තියෙනවා. washing machine එක මෙතන. dining area එක, ඊට පස්සේ living area එක. ලස්සනක් තියෙනවා. ඊළඟ apartment එක. එක bedroom එකක්. කෙනත් views තියෙනවා. මේ අනිත් bedroom එක. කෙනත් views තියෙනවා. bathroom එක. මේක තමයි apartment එක. නෙළුම් කුළුණ පේනවා. ඊට පස්සේ අර හරියේ අර ක්‍රේන්ස් වගේක් තියෙන්නේ. එතන තව මේ වගේම apartment set එකක් හදනවා එලියට් රෙසිඩෙන්සිස් කියලා. අර තියෙන One Gall. මෙතන නෙළුම් කුළුණට මේ තියෙන වම් අත පැත්තේ එක වගේ බිල්ඩින් දෙකක්. ඒකට කියන්නේ One Gall Face shopping mall complex එකල්ල. One Gall Face. මේ shopping mall එක මාර ලොකුයි, තට්ටු ගොඩාක් තියෙනවා. ඒ වගේම ලෝකේ හැමතැනම ජනප්‍රිය හුඟක් ගණන් බ්‍රෑන්ඩ්ස් ඔක්කොම වගේ මෙතන තියෙනවා. මම නවසීලන්තේවත් දැකලා නැහැ මෙච්චර බ්‍රෑන්ඩ්ස් ගොඩක් එක තැනක තියෙන මෙච්චර ලොකු shopping mall එකක්. අර පැත්තේ නැතේ. උඩට යනවා. මේ බාරනද? ස්පා සිලෝන් එකට මගෙන් නොමිලේ මාකටිං. ඒ වුණාට ඇත්තටම මෙතන දැක්කහම මට පෙන්වන්නේ නැතුව ඉන්න බැරි වුණා. හරිම ලස්සන කලර්ස් තියෙන්නේ මෙතන ප්‍රොඩක්ට්ස් වල. ඒ වගේම තමයි ස්පා එක තියෙන අර නිස්කලංකකම, ඒ වගේම සුවඳ, මියුසික් එක ඔක්කොම ඒ විදිහටම හරි ලස්සනට තියෙනවා. ඉතින් මේ shopping mall එකේ මගේ වැඩියෙන්ම හිතගත තැන තමයි මෙතන. බත් තියෙනවා, සුදු බත් තියෙනවා. අපි අල හොදි හදාගෙන ආවා. පරිප්පු තියෙනවා, මුරුංග කොළ මැල්ලුම්, අල කොළ මැල්ලුම්, කරවල ලීක්ස් තෙල් දාලා තියෙනවා. යමි සෝය එකක් තියෙනවා, යමි අඹ මාළුවක් තියෙනවා. අපේ පුතා ගොඩක් හොඳයි මේ තනියෙන් කනවා. නෙළුම් කුළුණ දිහා බලාගෙන කන්නයි තියෙන්නේ. වැස්සක් එනවා හොඳටම. අර හොඳට පේනවා වැස්ස එන හැටි. මේ නෙළුම් කුළුණ ඔක්කොම බිල්ඩින්ග්ස් ටික වැහේ.
මේ වගේ ඇවිලා. හරි මෙහෙටත් වහින. වෙසක් දම්සලක් පටන් අරගෙන. අයිස්ක්‍රීම් නම් හොඳයි. මේ කීවෙනි තට්ටුවද? 24. අපි දැන් 24 වෙනි තට්ටුවට ඇවිල්ලා තියෙන්නේ. 14 ඉඳලා 24ට පඩිපෙළේ ආවේ. එහෙනම් බලන්න view එක බලමු දැන්. මේ තියෙන්නේ මුළු කොළඹම පේනවා. ආයෙත් පේනව නෙළුම් කුළුණ. මේ තියෙන්නේ කොළොන්නාවේ තෙල් ටැංකි. අර දුඹුරු පාටයි කහ පාටයි බිල්ඩින් සෙට් එක මොකක්ද ආකේ මේ? අර බිල්ඩින් සෙට් එක. අර ලොකු බිල්ඩින් එකක් තියෙන මෙතන නේ. ඒක හකල්. මේ තව ඇපාර්ට්මන්ට් සෙට් එකක්ද මේ? එකත් ලොකුයි. නෙමෙයිද? මේ ඉසුරු පාය ඒවද? ආහා. මේ දවස්වල ලංකාවේ හුඟක් දුක් විඳින අපේ අම්මලා තාත්තලා සහෝදර සහෝදරිය ගැන ගොඩක් දුකයි. ඉක්මනින්ම මේ තත්ත්වය යථා තත්ත්වයටපත් වෙන්න කියලා තමයි අපිත් ප්‍රාර්ථනා කරන්නේ. එහෙනම් වීඩියෝ එක බලුවට ගොඩාක් ස්තුතියි. ඊළඟ එපිසෝඩ් එකෙන් හම්බ වෙමු.